කොහොමද හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අදත් මම හිතුවා වැදගත් වෙන දෙයක් කියලා දෙන්න ඕනේ කියලා. නමුත් thumbnail එකේ දකින්න නැති අද කියලා දෙන්න යන්නේ පොඩක් අමුතු දෙයක්. හැබැයි මේක ගොඩාක් කට්ටිය පාවිච්චි කරනවා. හැබැයි මම මුලින්ම දෙයක් කියන්න මේක අපේ අම්මලා තාත්තලා නම් කියන්නේ මේ වචන පාවිච්චි කරන්න එපා කියලා. හැබැයි මේක පොදුවේ පාවිච්චි වෙන දෙයක්. මොනවා හරි දෙයක් අපි දිවුරනකොට කාට හරි කියනවා මේ මම මෙහෙම දෙයක් කළේ නැහැ. මාව ෂුවර් කරන්න. ඔකට හොඳම දේ තමයි දෙයියෝ ගාවල කියනවා. දෙයියන් පල්ල මම මෙහෙම දෙයක් කළේ නැහැ. රයිට්? අන්න එහෙම කියනවා. හැබැයි ඔක කියන්නේ අපේ දෙමව්පියෝ කියනවා. ඔය වචන පාවිච්චි කරන්න එපා. එච්චර හොඳ නැහැ කියලා. ඉතින් ඒකින්ද මම මුලින්ම කියනවා පොඩි දරුවෝ මේ වීඩියෝ එක බලනවා නම් මේ වචන පාවිච්චි කරන්න එපා. නමුත් මේක කියලා දෙන්නේ මේක කියන විදිහ, ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් කියන විදිහ දැනගන්න ඕන හින්දා. නැතුව මේක පාවිච්චි කරන්න යන්න එපා. හරි? මේ වචන හොඳ නැහැ කියලා කියනවා. ඉතින් ඒක හින්දා පාවිච්චි කරන්න ඕනේ නැහැ. හරි? නමුත් මේක කියන හැටි දැනගන්නකො. ඒ දැනගත්තාම ඇති. ඉතින් Tamanට අවශ්‍යතාවයක් තියෙනවා නම් පාවිච්චි කරන්න ඕනම නම් වැඩිහිටි කෙනෙක් ඉතින් පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. මොකද Taman සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරනවා නම්. හරි? කුඩා දරුවෝ, ඒ කියන්නේ පොඩි කට්ටිය, මම කියන්නේ පාසල් දරුවෝ වෙන්න පුළුවන්. පොඩි දරුවෝ කවුරුනත් මේවා පාවිච්චි කරන්න යන්න එපා. රයිට්. අපි බලමු මේ දෙයියන් පල්ලේ කියන්නේ අපි මොනවද කියනකොට ඇත්ත කිව්ව බොරු කිව්වත් අපි පොඩ්ඩක් ඒක අරයට ඒත්තු ගන්නන්න ඕන, ෂුවර් කරන්න ඕන මම මේ ඇත්තක් කියන්නේ කියලා අපි එහෙම දිවුරනවා. දෙයියන් පල්ල මම මේ ඇත්ත කතා කළේ නැහැ. හරි? ඒ කියන්නේ එහෙම දේවල් කියනවනේ. හරි. වැඩි කතා ඕනේ නැහැ. අපි බලමු මේකට උදාහරණ ටිකක්. මේ උදාහරණ ටිකේ ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් මේ දේ හරියට ලස්සනට කියන්නේ කොහොමද කියලා. බලමු ඉතින් මේක කොහොමද මුලින්ම කියන්නේ කියලා. දෙයියන් පල්ල. හරිද? ඒ කියන්නේ දෙයියන්ගේ නාමයෙන් දිවුරනවා කියන එක. හරි? I swear to God. swear. ඒ කියන්නේ දිවුරනවා කියන එක. I swear to God. හරි? එහෙම කියන්න පුළුවන්. I swear to God. හරි? දැන් මෙන්න මේ උදාහරණ ටික බලන්න. උදාහරණ ටිකෙන් ඔයගොල්ලන්ට මේක හරියට understand කරගන්න පුළුවන්. බලමු මොකද්ද පළවෙනි උදාහරණය කියලා. I swear to God that I will never talk with her again. දැන් මේකේ අන්තිම එක බලන්නකෝ. I will never talk with her again. I will never talk with her again. මම ආපහු her කියන්නේ මෙතන ඇය කියන එක. මම එයත් එක්ක ආපහු කතා කරන්නේ නැහැ. හරි? දෙයියන් පල්ල මම ආපහු එයත් එක්ක කතා කරන්නේ නැහැ. I swear to God that I will never talk with her again. අන්න එහෙම කියන්න පුළුවන්. මේ that එකෙන් සම්බන්ධ කරන්න පුළුවන්. I swear to God that I will never talk with her again. ඔන්න ඔහොම කියන්න පුළුවන්. I swear to God that I will never do bad things again. දෙයියන් පල්ල මම ආපහු නරක වැඩ කරන්නේ නැහැ. හරිද? මම දිවුරනවා. දෙයියන්ගේ නාමයෙන් මම දිවුරනවා. I swear to God that I will never do bad things again. ආපහු මම නරක වැඩ කරන්නේ නැහැ. හරි? ඔන්න ඔහොම කියන්න පුළුවන්. බලමු තුන්වෙනි එක මොකද්ද කියලා. I swear to God that I will never insult people again. I swear to God that I will never insult people again. දෙයියන් පල්ල මම ආපහු නම් මිනිසුන්ට අපහාස කරන්නේ නැහැ. insult කරනවා කියන එක අපහාස කරනවා කියන එකනේ. I will never insult people again. I swear to God. බලමු ඊළඟ එක මොකද්ද කියලා. I swear to God that I don't know about it. I swear to God that I don't know about it. දෙයියන් පල්ල මම ඒක දන්නේ නැහැ. I swear to God that I don't know about it. දෙයියන් පල්ල මම ඒක දන්නේ නැහැ. අන්න එහෙම කියන්නත් පුළුවන්. I don't know about it. මම ඒක දන්නේ නැහැ. I swear to God that I don't know about it. එහෙම කියන්න පුළුවන්. බලමු ඊට පස්සේ I swear to God that he blamed me this morning. අද උදේ මට බැන්නා. දෙයියන් පල්ලා අද උදේ මට බැන්නා. විශ්වාස කරන්න. අන්න එහෙම කියන්න පුළුවන්. I swear to God that he blamed me this morning. This morning කියන්නේ අද උදේ කියන එක. Today morning කියනෝ නැහැ. Right? This morning. Tonight කියන්නේ අද රැට. අද රෑ කියන එක තමයි මේ tonight කියන්නේ. දැන් මෙතන තියෙන්නේ this morning. හරි. එහෙම කියන්න පුළුවන්. I swear to God that he blamed me this morning. මේ උඩ තිබ්බේ I swear to God that I don't know about it. දෙයියන් පළ මම ඒක දන්නේ නැහැ. හරි. ඒ විදිහට කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න දේ ගොඩක් වැදගත් වෙන්න ඇති. හැබැයි මේක අර මම මුලින්ම කිව්වා වගේ පොඩි ළමයි මේක යූස් කරන්න යන්න එපා. හරි? වැඩිහිටියෝ ඕගොල්ලෝ මේක අවශ්‍ය නම් යූස් කරන්න. ඉතින් මේක කියලා දුන්නේ මේ දේ කියන විදිහ දැනගෙන ඉන්න ඕන හින්දා. එහෙනම් ආපහු අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකම් මේ කියලා දුන්නේම හොඳට ප්‍රැක්ටිස් කරන්න, පොත්වලට සීමා කරන්න එපා. කට ඇරලා හොඳ සද්දෙන් ප්‍රැක්ටිස් කරන්න. දන්න කට්ටියට කියලා දෙන්න. Taman දෙයක් ඉගෙනගෙන ඒ දේවල් දන්න කට්ටියට කියලා දෙන්න. ඉතින් එහෙම කියලා දුන්නොත් Tamanට ඒක ලොකු පිනක්. තේරුණාද? ඉක්මනින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම, වැඩිහිටියෙක්ම
හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.